තව ටික කාලෙකින් මම මිය දේවි පුතේ, මාව ගිහින් දාන්න එපා වැඩිහිටි නිවසේ. කොළොම්පුරේ නුඹේ ගෙදර පහළ කාමරේ, මාව තියාගන්න බැරිද රත්තරන් පුතේ, රත්තරන් පුතේ. ලොකු දුවගේ ගෙදරට වී හිටියා බොහෝ කල්, ඉන්නා හැම දෙනාට මාව ලොකු බරක්. මැරෙන්න මොහොතකට කලින් නුඹ ළඟ ටිකක් තියාගන්න පුළුවන් නම් පුතේ ලොකු පිනක්. තව ටික කාලෙකින් මම මිය දේවි පුතේ, මාව ගිහින් දාන්න එපා වැඩිහිටි නිවසේ. කොළොම්පුරේ නුඹේ ගෙදර පහළ කාමරේ, මාව තියාගන්න බැරිද රත්තරන් පුතේ, රත්තරන් පුතේ. අපි ඔක්කොම එකට හිටිය කාලෙ මතකද? මං කැව්වම විතරයි පුතු කෑවේ බත් ටික. සාංකාව වගේ පුතේ ඔයා නොදැක්කම ගමට එන්න පුතාගේ සුදු මූණ බලන්න, ගමට එන්න පුතාගේ සුදු මූණ බලන්න. තව ටික කාලෙකින් මම මිය දේවි පුතේ, මාව ගිහින් දාන්න එපා වැඩිහිටි නිවසේ. කොළොම්පුරේ නුඹේ ගෙදර පහළ කාමරේ, මාව තියාගන්න බැරිද රත්තරන් පුතේ, රත්තරන් පුතේ. Thank you. අම්මට සිරි. අඩ අඩ සුපිරි බං, ඇත්තටම වට ලස්සනයි. රික්වෙස්ට් එක දැම්ම ගන්නකෝ. රික්වෙස්ට් මේ මරු ඔය සිරාටම. ඒ කියන්නේ ඔයා සින්දු කොහොමද? ඒ කියන්නේ සින්දු කොහොමද ඉගෙන ගත්තේ? මොකක් හරි ඉගෙන ගත්තද නැත්තම් නිකම්ම ඔටෝ හැදිලා පරම්පරෙන් ආපු මොකක් හරිද? ඉස්කෝලේ කියනවා. ඒ කියන්නේ මේ ඔය මේ තාත්තලාට එහෙම සින්දු කියන්න පුළුවන්, ඒකෙන් තමයි. ආ එහෙමද? ඔව්. ආ හා තව කවුද සින්දු කියන්නේ? තව කවුද පවුලේ ඉන්නේ? ආය මල්ලි ඉන්නවා. මල්ලිට නම් මල්ලිට ප්ලේ කරන්න පුළුවන්. ඒ කියන්නේ වාද්‍ය භාණ්ඩ ඉතින්. ආ මොන වගේ ඒවාද?